තාත්තා ඔයා කට වහගෙන ඉන්නකෝ. අම්මා ඔයා දන්නේ නෑනේ. කට වහගෙන ඉන්නකෝ ඔයා. අපි කොච්චර ඔය වගේ වචන පිට කරලා ඇද්ද? ඔයයි මායි සමහර වෙලාවට හිතන්නේ නැතුව අපි ආදරය කරන, අපි වෙනුවෙන්ම ජීවත් වෙන මේ මිනිස්සුන්ගේ හිත් කොච්චර රිදවලා ඇද්ද? මං දන්නවා ඔයා එහෙම කියන්නේ අම්මා තාත්තට ආදරේ නැති හින්දා නෙමෙයි. ඔයා ඉන්නේ ප්‍රශ්න ගොඩක කියලා. හැබැයි සමහර ප්‍රශ්න අපි පිට කළේම අපිව ගොඩක් ආදරේ කරපු මිනිස්සුන්ගෙන්. හැබැයි මේ මිනිස්සු ඒ වචන හින්දා විඳවනවා. ඒ නිසා ඔයා ප්‍රශ්න ගොඩක ඉන්න පුළුවන්. හැබැයි ආදරේ කරන අයගේ හිත රිද්දන්න නැතුව ඉන්න පුළුවන් නම් මං හිතනවා ඔයාට ගොඩක් ලොකු ගමනක් තියෙනවා කියලා.